හෙලෝ හෙලෝ මොකද වෙන්නේ? ඉතින් කොල්ලා අද ගෙනල්ලා තියෙන්නේ වෙනස්ම විදිහේ ගේම් එකක්. මල්ලි මේක ඇවිල්ලා ලාස්ට් පයිරට් කියලා සර්වයිවල් ගේම් එකක් හරිද? මේක ගොඩක් හොඳයි. සුපිරි ගේම් එක, ග්‍රැෆික් තියෙනවා. ගහලා බලන්න. අර ඩිස්ක්‍රිප්ෂන් එකේ මං ලින්ක් දාලා තියන්නම්. පුළුවන් වුණොත් හැබැයි. හරිද? ඉතින් මට හිතෙනවා මේක පොඩ්ඩක් ගති ගේම් එකක් වෙයි කියලා. ඒක පොඩ්ඩක් fucking farming game එකක්. අය සර්වයිවල් වෙන්න තමයි තියෙන්නේ. ඔව් වෙනස් විදිහේ fucking වෙනම ලෙවල් එකක් එයි කියලා හිතමු. හරි ගහලා බලමු. අර වැඩි කතා කියන්න දෙයක් නෑ. නෑ බාගෙට හදලා තියෙන ඔයගොල්ලෝ පේනවා ඇති. මං පොඩ්ඩක් මේක ගේම් පොඩ්ඩක් ගේන කලින් පොඩ්ඩක් ගහලා බැලුවා මොකද කියලා. තත්ත්වය බලන්න. ඉතින් මේවා මට ගොඩ කලින් ගේම් ප්ලේ එකක් ගේන්න බැරුණා මාසෙකින් විතර. නෑ ගන්න එපා අපිටත් වැඩ තියෙනවා. හරිද? මේකත් එහෙම ලොකු වීඩියෝ එකක් නෙවෙයි. විනාඩි 10ක විතර චුටි ගේම් ප්ලේ වීඩියෝ එකක් වෙයි බොහෝ විට. ඉතින් බලන් ඉන්න මේ ගෙයක් හදන්න කියලා නෑ බැලුවේ ගෙයක් හදන්න බෑ. බෑ ඌ මේ හෙනන කවුද මේ දූපත හැදුවේ මේ ඌ පුටුවක් බල වාඩි කරන්නේ මේ ගිහිල්ලා යන්න. යන් යන් ගිහිල්ලා ගහ කපමු. කපන්. කැපියා. කැපියා. අයියෝ අර කැපියා. පොල් ගෙඩිය පොල් ගෙඩිය පොල් ගෙඩිය ගන්න. එන්නෙත් නෑ. මේ ගහ කපන්න බෑනේ. බෑ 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 බෑ. මේක මූලික දේ වෙන්න ඕනේ ගස් කපලා තමයි. අපිට ජීවිතේ ජය ගන්න නම් ගස් වුඩ් ඕනි. වුඩ් ඕනි. ඊට පස්සේ මේ පොල් ගෙඩි එහෙමත් ඕනි. ගත්තා. ඊළඟට මක්කයි මං කරන්නේ? අදහසක් නන් නෑ. අනේ මන්ද මොනවා කරන්නේද කියලා. ඉතින් මං මේක ඉතුරු කෑල්ල කර කර ඉද්දි මගේ මයික් එකේ බැටරි බැස්සා. ඉතුරු ටික ඕනේ නම් ලයික් කරපල්ලා.